කොදලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨය මගින් සංවිධානය කරන මේ ඉග්නයිට් 2026. වසරක් පාසා පැවැත්වෙන මෙම දැවැන්ත තාක්ෂණික ප්‍රදර්ශනයේදී කොදලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ අවසන් වසර විද්‍යාර්ථීන්ගේ පර්යේෂණවලට අදාළ නවෝත්පාදන වගේම විශ්වවිද්‍යාලයේ දැනට ඉගෙනුම ලබන විද්‍යාර්ථීන් විසින් නිෂ්පාදනය කර ඇති නවෝත්පාදන දැක බලා ගැනීමේ අවස්ථාව ඔබට ලැබෙනවා. ඒ වගේම දිවයිනේ බොහෝ ප්‍රදේශවල ඉන්න අතිදක්ෂ පාසල් නවෝත්පාදකයින්ගේ නිර්මාණත් ඉග්නයිට් 2026 ප්‍රදර්ශනයේදී දැක බලා ගන්න ඔබට පුළුවන්. ඒ විතරක්ම නෙවෙයි. මේ අවුරුද්දේ ප්‍රදර්ශනය ඕපන් ඩේ එකක් විදිහට, ඒ කියන්නේ ඕනම කෙනෙකුට විශ්වවිද්‍යාල පරිසරය ඇතුළට ඇවිල්ලා ප්‍රදර්ශනය නරඹන්න අවස්ථාව ලබා දීලා තිබෙනවා. ඒ නිසා බොහොම කලාතුරකින් ලැබෙන මේ සුවිශේෂී අත්දැකීම වෙන ලංකාවේ තියෙන එකම ආරක්ෂක විශ්වවිද්‍යාලය ඇතුලේ සිද්ධ වෙන්නේ මොකක්ද කියන එක දැක බලා ගැනීමේ අවස්ථාව ඔබටත් තිබෙනවා. ඒ වගේම ගුවන් යානා ඉංජිනේරු තාක්ෂණය, නාවික ඉංජිනේරු තාක්ෂණය වගේ ලංකාවේ වෙනත් රාජ්‍ය විශ්වවිද්‍යාලවල නොමැති පාඨමාලාවලට අදාළ විද්‍යාගාර පහසුකම් වගේම ඉංජිනේරු පීඨය සතුව පවතින අනෙකුත් සියලුම පහසුකම් මෙහිදී ඔබට දැක බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මතක තියාගන්න දවස ජනවාරි 21 උදෑසන 9 සිට දවස පුරා කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාල පරිසරය. ඉතින් අවුරුද්දකට එක වතාවක් පමණක් ලැබෙන මේ අනගි අත්දැකීම මගහැර ගන්න එපා කියලා අපි ඔබට මතක් කරනවා. එහෙනම් ජනවාරි 21 උදේ 9ට ඉග්නයිට් 2026 එක KDU එකේදී හමු.